මෙහෙමයි ඩිස් එකක් මට මෙහෙමයි, මට ඩිස් කරනවා නම් එයා මේ ඉන්ඩස්ට්‍රි එකේ දෙයක් කරලා තියෙන්න ඕන මම රිප්ලයි කරනවා නම්. ඒ කියන්නේ අර දෙයක් මොන හරි මේකේ කරන්න ඕන කරන කෙනෙක් සහ ඒ කියන්නේ මට හිතුනොත් මෙයාට රිප්ලයි කරන්න ඕන කියලා මං රිප්ලයි කරනවා. වඩක් ජී හේයි කාටත් පොදුයි නීති වගන්ති උඹට කියලා විශේෂ නෑ මං එකයි කාටත් බෙදද්දි සල්ලි කෙල්ලෝ සූස්ති මුන් බොරුවේ ප්‍රතිමූර්ති හා හා අනවශ්‍ය ප්‍රශ්න නොදාගෙනමයි උඹට යෝගී ට්‍රැක් ද ස්මෝකා උඹට කුඩ්ඩෙන් නෙවෙයි ස්කෝපා පොඩි බැලිටක් කියපන් උඹගේ ඉන්න කියලා පාඩුවේ නෞකා උඹ දාපා හින්දි ඩුබායි ඔටුවන්ට මගේ සුද්ධ සිංහලෙන් මොනවද අහගන්න ඕනේ උතුමන්ට. නෑ මම කැමති ඇත්තටම මට කවුරු හරි ඩිස් කරනවා නම්. ඒ කියන්නේ මේ මම කැමති ඒකට. මේ හැබැයි ඉතින් මම දන්නේ නෑ රෙස්පොන්ස් එක මම අනිවාර්යයෙන්ම මේ මට සෙට් නම් මම රෙස්පොන්ස් කරනවා. සමහර කට්ටිය ඩිස් කරනවා ඇති. හැබැයි කවදාවත් මම දන්නේ නෑ මට නම් නම කියලා ඩිස් කරලා නෑ. නම කියලා ඩිස් එකක් කළොත් ඒ පුද්ගලයාට ඩිස් එකක් මගෙන් ඩිස් එකක් එන්න සුදුසු වෙනවා මං අනිවාර්යයෙන්ම ඩිස් එකක් කරනවා. පුද්ගලයා බලලා ඩිස් එක මං දෙන ඇත්ත වදන් කටු ඇනි කන් දෙකෙන් තාම බෙරෙයි වගේ පැණි මගේ සින්දු විචාර කරන්න කලින් සැනි පොත් අරන් කියවපන් සාමාන්‍ය දැනීම්. ඒ සීන්.